ගොඩක් කලාට IT සපෝට් දෙනකොට මට සිද්ධ වෙන දෙයක් තමයි තව කෙනෙක් කම්පියුටර් එකට ලොග් වෙලා මට එයාගේ මාකරි සොෆ්ට්වෙයාර් එකක් ඇක්ටිවේට් කරන එකක් එක මාකරි වැඩක් කරලා දෙන්න වෙනවා. ඉතින් බලමු කොහොමද ඒක ටීම් වීවර් හරහා කරගන්නේ කියලා. හිතන්න ඕන මම තමයි මගේ කම්පියුටරේට තමයි දැන් කවුරු හරි ලොග් වෙන්න ඉල්ලන්නේ. මම තමයි මගේ කම්පියුටරේ තමයි මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. මගේ කම්පියුටරේට තමයි කවුරු හරි ලොග් වෙලා දැන් මේ මට මේ ප්‍රශ්න නිරාකරණය කරලා දෙන්න හදන්නේ. බලමු අපි කොහොමද කරන්න කියලා. මට මේකට යන්න වෙනවා software එකක් තියෙනවා ගන්න. මේක නම තමයි මේකේ නම මේකේ software ගොඩක් තියෙනවා. මේක මම ලේසිම එකක් කියන්නම්. TeamViewer TeamViewer කියලා Google එකේ type කරන්න. එතකොට website එක එනවා teamviewer.com. ඊට පස්සේ මේකෙදි ඔයාලා මේ software එක download කරගන්න වෙනවා. මෙතන accept all cookies මාළුත් යනවානේ. download for free හරි ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට ෆයිල් එක download වෙවි. මගේ මේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එකෙන් තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. ඔයගොල්ලන්ගේ සාමාන්‍ය විදිහට browser එක හරහා ඩවුන්ලෝඩ් වෙන්න පුළුවන්. මෙතන උඩින් වැටෙනවා මේ ටෙලිෆෝන් නම්බර් එකක් තියෙන. ඒ හරියෙන් වැටෙනවා download completed කියලා. එතකොට ඔයගලන්ට පුළුවන් ඒ ෆයිල් එක ඕපන් කරගන්න. දැන් තාම ඩවුන්ලෝඩ් වෙනවා. මගේ 65ක් වගේ තාම ගිහිල්ලා තියෙන්නේ. ඒක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ඉන්ස්ටෝල් කරගන්නකොට කොහොමද ඉන්ස්ටෝල් කරගන්න කියලා අපි කතා කරමු. හරි software එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ මෙතන ඔයාට දෙන්න වෙනවා default installation setup unattached access this device run only. then install and setup and unattended access to this device නෙමෙයි default installation කියන්නේ. පළවෙනි එක මම මෙතනින් දෙන්නේ. ඕන run only දෙන්නත් පුළුවන්. නමුත් මම මෙතන දෙන්නේ default installation. එතකොට ලේසි මේක දිගටම මේ software එකක් විදිහට මේ කම්පියුටරේ දාගත්තාම අවශ්‍ය වෙලාවට access දෙන්න නැත්නම් කාගේ හරි කම්පියුටර් log වෙන්න ලේසි. මම මෙතන accept next කියන එකට යනවා. මෙතන administrator account එකේ privileges ඉල්ලනවා. yes software එක install වෙනවා. හරි software එක install වුණා. accept EULA end user license agreement and DPA continue කරන්න. හරි මෙතනදී ඔයාලට පේනවා allow remote control සහ control remote computer කියලා option දෙකක්. මෙහෙම web page එකක් આવුත් මේක minimize කරලා දාන්න. මෙතන UID කියලා එකක් තියෙනවා, password කියලා එකක් තියෙනවා. හිතන්න මම මේක දැන් මගේ කම්පියුටරේට ලොග් වෙන්න ඕන නම් වෙන කෙනෙකුට මෙතන UID කියන එක එයාට කියන්න ඕනේ. මේ 358යි 345යි. දැන් හිතන්න ඔයා මගේ කම්පියුටරේට ලොග් වෙනවා. ඒතර මම මේ UID කියන එක 358යි 345යි 541 කියන එක ඔයාට දෙන්න ඕනේ. එතකොට password එකත් ඔයාට දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ලොග් වෙන්න පුළුවන්. මම වෙන කෙනෙක්ගේ කම්පියුටරේට ලොග් වෙනවා නම් මෙතන එයාගේ මේ විදිහට ID එක ඉල්ලගෙන මෙතන ටයිප් කරලා කනෙක්ට් දෙන්න ඕනේ. ඊට පස්සේ එයාගේ පාස්වර්ඩ් එක ඉල්ලනවා. එතනදී ඒකත් පාස්වර්ඩ් එකක් දීලා ඕකේ කරන්න. එතකොට එයාට ඔයාගේ කම්පියුටර් එක ඇක්සස් හම්බ වෙනවා. ඒ ඇක්සස් හම්බුනාට පස්සේ කම්පියුටරේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක එයාට විසඳ ගන්න පුළුවන්.
ඉතින් ඒ කම්පියුටර් ඒ software එකෙන් අයින් වුණාට පස්සේ ඒ control එක නැතුව යනවා. software එක open වෙලා තියෙනකන් විතරයි ඔයාගේ කම්පියුටර් එක එහෙම log වෙලා access කරන්න පුළුවන් වෙන්නේ. හරි. බොහොම ස්තුතියි. අනිවාර්යෙන් subscribe කරන්න. subscribe කරලා යන්න අනිවාර්යෙන්.